සැඩරළු චණ්ඩ මාරුතේ. හෙලෝ යාළුවනේ, සුබ දවසක්. ඉතින් අද තමයි මගේ YouTube පළවෙනි වීඩියෝ කරන දවස. ඒ වගේම මං ඉන්නේ මීගමුව ප්‍රදේශයේ. ධීවර ආශ්‍රිත තමා මගේ ව්‍යාපාරය, දාඩි ව්‍යාපාරය. ගොඩක් අය දන්නවා. ඉතින් අදහසක් තිබ්බා මගේ පොඩියට මගේ අදහස ඉදිරිපත් කරන්න. ඔරු කඳ ඈත මෑත සංගීතය, ජීවිතය, ව්‍යාපාරය ඒ සම්බන්ධ. මම ළඟදි කරපු ගීතයක් තියෙනවා කරාව කියලා. ඉතින් ධීවර කතාව තමයි ඒකේ තියෙන්නේ. ධීවර ජීවිතය මට මියුසික් කරලා දුන්නේ මනෝජ් අයියා. සැඩරළු මට මියුසික් වීඩියෝවත් නොමිලේම කරලා දෙනවා. විශ්ව ටීවී නාලිකාවෙන් අපි දැන අඳුනගත්ත සහෝදරයෙක්. ඉතින් අපි ගීතය රස විඳිමු. එහෙම ඔබගේ වටිනා අදහස මා වෙත යොමු කරන්න කියලා කමෙන්ට් එකක් විදියට ආදරෙන් ඉල්ලා සිටිනවා. ජය වේවා. පණ නල දෙයියෝ රකින්නේ.